උණ කැස්ස හෙම්බිරිස්සාව එක්ක ඇඟපත වේදනාව මේ දවස්වල ලංකාවේ ගොඩක් පැතිරලා ගිහින් තියෙනවා. අද වීඩියෝ එකේ ගැන. ඉන්ෆ්ලුවෙන්සා H1 වෛරස් ප්‍රභේදය මේ වෙනකොට ලංකාවේ පැතිරිලා ඉවරයි. ශ්‍රී ලංකාවේ රෝහල් 19ක බාහිර රෝගී අංශ මේ වෙනකොට ඉන්ෆ්ලුවෙන්සා රෝගීන්ගෙන් පිරීලා ගිහිල්ලා ඉවරයි. කුරුණෑගල, පොළොන්නරුව, දකුණු කොළඹ, කරාපිටිය, හලාවත, රාගම කියන මේ ප්‍රදේශවල මේ ඉන්ෆ්ලුවෙන්සා කියන වෛරස් එක ගොඩක්ම පැතිරලා ගිහිල්ලා තියෙනවා. උණ ඇඟපත වේදනාව, නාසයෙන් සොටු බීර ගැලීම, ශ්වසන ආබාධ තමයි මේ රෝගේ තියෙන ප්‍රධානම ලක්ෂණ වෙන්නේ. ඔබටත් මේ රෝගී ලක්ෂණ තියෙනවා නම් වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වීම තමයි සුදුසුම දේ වෙන්නේ. සාමාන්‍යයෙන් නිරෝගී පුද්ගලයෙකුට ඉන්ෆ්ලුවෙන්සා රෝගය වැළඳුනොත් දින 1-2 අතර කාලයක් ඇතුළත වැළඳිලා හොඳ වෙලා යන්න පුළුවන්. නමුත් මේක අපහසු වෙන්නේ ටිකක් වැඩිහිටි පුද්ගලයන්ට, අවුරුදු 2කට අඩු දරුවන්ට, ගර්භණී මාතාවන්ට වගේ කට්ටියට තමයි ටිකක් මේක වැළඳුනොත් අපහසු වෙන්නේ. ඒකයි වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්නේ කියන්නේ. මේකේ දීර්ඝකාලීන සංකූලතාව විදිහට ඇති වෙන්න පුළුවන්. නිදන්ගත රෝගවල ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. නැත්නම් වකුගඩු අක්‍රිය වීම, අක්මාවේ ප්‍රශ්න, එහෙම නැත්නම් හෘද රෝග, ස්නායු ආබාධ වගේ නිදන්ගත රෝගී තත්ත්ව උත්සන්න වීමක් සිද්ධ වෙන්න පුළුවන්. මේකේ අතුරු ප්‍රතිඵලයක් විදිහට. ඉතින් ඔබටත් මේ රෝගී ලක්ෂණ තියෙනවා නම් ඉක්මනින්ම වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න. මේ ගැන හැමෝම දැනුවත් වෙන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඊළඟට ඕනි වීඩියෝ එක මොන වගේ එකක්ද කියන එක කමෙන්ට් එකක් දාන්න. සුබ දවසක්.